Welcome to epal channel. Payoneer block වෙනවා. Payoneer එකෙන් අයින් වෙනවා. Payoneer කියනවා violate කරලා තිනවා කියලා මේ account මේ ඒගොල්ලන්ගේ terms and condition. එහෙම නිකම් මේගොල්ලෝ account එක block කරයිද? fraudulent activity එකක් කියලා block කරයිද? ඒ වගේ scenarios කිහිපයක් කතා කරලා තියෙනවා. සමහර ඒවා මම බලලත් තියෙනවා. එතකොට ඒවල ගොඩාක් ඒ කියන්නේ 99%ක්ම තියෙන්නේ duplicates. ඩුප්ලිකේට් account හදලා ඒ නිසා බ්ලොක් වුණේවා. හැබැයි ගොඩක් ඒවා ඒගොල්ලෝ වෙන එකට කතා කරාම අනිත් එක කරගෙන යන්න හැකියාව තියෙනවා. මොකද මේ සම්බන්ධව ඩුප්ලිකේට් account හදන්න එපා කියලා මම ගොඩක් කතා කරලා තියෙනවා. Payoneer එක ලංකාවට එන්න හදනකොට manage payment එනකොට වෙනම වීඩියෝ සීරීස් එකක් ඒකට තියෙනවා. ඒකත් පොඩ්ඩක් රිෆර් කරන්න. අනිත් දේ තමයි බ්ලොක් කරනවා ආරූඪ fake documents හදනවනේ. මම ඒ දවස්වල ඉඳන්ම කිව්වා හදන්න එපා මේව කරන්න එපා මං නෙමෙයි තව ගොඩක් කටි කියලා තියෙනවා මම විතර නෙමෙයි. ඒතර මම Payoneer representative කෙනෙක් විදිහට මම ඒ දවස්වල ඉඳන්ම කිව්වා දැනුත් කියන්නේ ඒකයි දැනටත් කියන්නේ ඒකයි documents හැමේම කරලා ඊට පස්සේ කියන්න එපා මේකට උදව් කරන්න අරකට උදව් එහෙම කරන්න බෑ. මොකද ඔයා වැරද්දක් කරලා තියෙන්නේ. ඉතින් කලින් කියනවා වගේ මම දැක්ක මේ ගොඩක් කට්ටිය ඒ සම්බන්ධව කියලා තියෙනවා PayPal වගේ නෙමෙයි Payoneer හරි strict. ඉතින් ඒක විය යුතුයි. ඒක උඩ නැත්තම් අපෙන් ගොඩක් කට්ටිය මේකෙන් ගොඩක් දේවල් ස්කෑම්ස් කරන්න ගනි. ඉතින් කවුරු හරි කිව්වොත් right මම මේ account එක හදලා right මෙන්න approve වුණා කියලා ජයග්‍රහණය සමරන්න ගියාට ඒක සමරන්න වෙන්නේ తాවකාලිකව මොකද එක තැනක හවු වෙන නිසා. ඉතින් ඒකයි කියන්නේ මොකටවත් හදන්න යන්න එපා ජෙනුයින් විදිහට හදන්න ජෙනුයින් විදිහට හදාගන්න. ඇයි ෆේක් ඒවා හදන්නේ මොකටද? ඉතින් ඒ වගේ දේවල් එඩිට් කරනවා ෆේක් මුකුත් කරන්න යන්න එපා. සමහර ගොඩක් කට්ටිය කතා කරලා මට කියනවා මෙහෙම මේ වෙලාව තියෙනවා කියලා. ඉතින් කතා කරන යද්දි ඒක තැනකදී කියනවා අනිවාර්යයෙන්ම රයිට්. මේක මෙන්න මේ විදිහට මම හදලා දැම්මා. මොකද හදලා දැම්ම නම් ඇයි ඉතින් මොකද කරන්නේ ඒකට? ඉතින් ඒකයි. ඉතින් හවු වෙන්නේ නැහැ කියන්න එපා. හවු වෙනවා අනිවාර්යෙන්. ඉතින් ඒක අනිවාර්යෙන්ම නොකර ඉන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. අපරාධව බිල් කරගෙන එන දෙයක් නැති වෙනවා. ඉතින් මොනම හේතුවකට ඒගොල්ලන්ට හවු වුණොත් ඒගොල්ලෝ අනිවාර්යෙන්ම අයින් කරලා දානවා. ඉතින් එහෙම බ්ලොක් වෙන්නේ නිකන් කිසිම හේතුවක් නැතුව නෙමෙයි. මොන හරි දෙයක් තියෙනවා. සාධාරණ හේතුවක් තියෙනවා. ඔකට අනිවාර්යෙන් අපීල් කරන්නත් කතා කරන්නත් හැකියාව තියෙනවා. follow the path එක follow කරන්න වීඩියෝස් වල කියලා තියෙන. ඉතින් eBay manage payment Payoneer කියලා වෙන playlist එක බලන්න. ඉතින් හරියාකාර කරනවා නම් ගැටලුවක් නැතුව ඒක කරගෙන යන්න පුළුවන්. ඒකයි මම කිව්වේ කෙනෙක් හිතනවා නම් legit විදිහට හදලා පේ වුණා කියලා. ඒකට අනිවාර්යයෙන්ම කතා කරලා කියන්න මේක මෙහෙම issue එකක් නැහැ මේ විදිහට කියලා. ඉතින් එතනින් එහාට block කරන reasons ගොඩක් තියෙනවා. ඒව ගැන දැනුවත් කරලා තියෙනවා. ඒ ගැන මේ අනිවාර්යයෙන්ම බලන්න terms and conditions වලට අනුකූලව වැඩි කරගෙන යන්න. right ඉතින් හිතනවා තමන්ගේ identity එකට හදන එක පරිස්සම් කරගන්න. simple as that. fake මුකුත් edit කරලා දාන්න යන්න එපා. හිතනවා නම් right මේක මං කරගත්ත ජයග්‍රහණ සමරනවා නම් తాවකාලිකයි ඒක අනිවාර්යයෙන්ම තැනකදී අහු වෙනවමයි. right you will be fine හරියට කරනවා නම්. ඒක තමයි විය යුත්තේ. right good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel channel එක epal hub එකත් subscribe කරන්න යක්ෂයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම විතර දැනුවත් ඉදිරියට යන්න අපිට chance all the very best bring model Sri Lanka happy selling